පින්වත්නි, ටික ටික මිනිස්සුන්ට ඔබ අමතක වෙලා යනවා නම් ඒක හොඳයි. ටික ටික මිනිස්සුන්ට ඔබ ටික ටික ලෙහිලා යනවා නම් ඒක වටිනවා. මොකද එක පැත්තකින් ලෙහෙන්නේ ඔබත් එක්ක තියෙන මේ නන්දිය, භව රාගය කියන එක. ඔබට මේ රූපයත් එක්ක තියෙන බැඳීම කියන එක තමයි මේ ටික ටික ලෙහෙන්නේ. හරි. ඒ නිසා මතක තියාගන්න, ඒ කාරණාව ඔබ තුලින් සිද්ධ වෙනවා නම්, ඔබට ඒ කාරණාව සිද්ධ වෙනවා නම්, ඔබ ඒකට මේ දුක් වෙලා, ඒ කට්ටියත් එක්ක තරහ වෙලා, ඒ කට්ටියත් එක්ක ගැටෙන්නවත් එහෙම දෙයක් නෙමෙයි කරන්න ඕනේ. ඔබ ඒකට සතුටුයි වෙන්න ඕනේ. එළිය පෘථග්ජන මිනිස්සු අපිට කතා කරලා අහන්නේ එහෙමයි. දැන් අපිව ටික ටික අමතක වෙලා, දැන් අපිව ටික ටික අතෑරිලා. ඒක තමයි වෙන්න ඕනේ. අපිට මේ කතාව ඉවර කරගෙන මේකෙන් මිදෙන්න නම් ඕනේ ඔබට ඔබේ රූපය ගැන තියෙන නන්දිය, රාගය කියන එක ටික ටික කැඩෙන්න ඕනේ. ඒ වගේම ඔබට මේ බාහිර මිනිස්සුන්ගේ රූප පිළිබඳව තියෙන ඒ හැඟීම කැඩෙන්න ඕනේ. අපිට මේ බාහිර අනිත් දේවල් දැක්කහම මේ පිළිබඳ අපිට ඇති වෙන ඇලීම, ඒ පිළිබඳ අපිට ඇති වෙන ලෝභය, ඒ පිළිබඳ අපිට ඇති වෙන තණ්හාව ටික ටික ලෙහෙන්නයි ඕනේ. ඒ ලෙහීම පිළිබඳව දැකලා සතුටු වෙනවා නම්, ඒ ලෙහීමට ඔබ කැමති වෙනවා නම්, අන්න ඔබ නිවන් දකින්න අපේක්ෂාවෙන් ඉන්න කෙනෙක්..